ហើយនឹងពុទ្ធព្រះអង្គនិងញាតិញោមទាំងអស់សូមចម្រើនពរមកនឹងបកប្រែទៅជាភាសាស្រីលង្កាមូលាសនាសីនមហានាយស្វាមីវහන්សេវរប្រមុខពូជាមហាසංඝ රත්නයෙන් අවසරයි. අද දවසේ අපි මේ රැස් වෙලා සිටින්නේ උතුම් වූ පින්කමක් සඳහායි. මම මේ අවස්ථාවේදී අවස්ථාව කරගන්නවා විපස්සනා ධුර බෞද්ධ මධ්‍යස්ථානයේ සිටින සියලු භික්ෂුන් වහන්සේලා සහ දායක පින්වතුන්ගේ පුණ්‍යානුමෝදනාව පිළිගැනීම ශ්‍රී ලංකා රමණ මහා නිකායේ අතිපූජ්‍ය නායක නාපාන ප්‍රේමසිරි නායක වහන්සේ ඇතුළු අනෙක් සියලු භික්ෂුන් වහන්සේලාටත් මගේ ප්‍රණාමය පුණ්‍යානුමෝදනාව සිදු කරනවා. ශ්‍රී ලංකා සහ කාම්බෝජ අතර තිබුණු ඉතිහාසය පිළිබඳ අපි නැවතත් හැරී බලද්දී දෙරටේ අතර තිබුණු ඒ මිත්‍රත්වයේ අතිශයින් දීර්ඝකාලීනයි. උදාහරණයක් හැටියට තුන්වන ශතවර්ෂයේදී පමණ කාම්බෝජයේ සිටි රජතුමාගේ පුතුණුවන් වන කමලින්ද කුමාරයා ශ්‍රී ලංකාවට ගොස් බුදුදහම ඉගෙනගෙන එහි හොඳින් පාලි සංස්කෘත ආදී විෂයන් හදාරමින් ඒ රටේ ශ්‍රී ලංකාවේ සිටින සියලු බෞද්ධයන්ට බුදුදහම උගන්වමින් උන්වහන්සේ වැඩ කටයුතු කළා. ඊළඟට තවත් ඉතිහාසයේ තමයි නොරොදම් සිහනු කුමාරයා අලු විහාරයේ තිබෙන පුස්තකාලයේ මුල්ගල් තැබීම සිදු කළා. ඊළඟට රජතුමාගේ ආරාධනාවෙන් ශ්‍රී ලංකාවෙන් සර්වඥ ධාතුන් වහන්සේ නමක් වැඩම කළා. එහි දැන් ශාක්‍යමුනි චෛත්‍ය රාජයන් වහන්සේ තුළ තැන්පත් කර තිබෙනවා. ඊළඟ තවත් ඓතිහාසික සිදුවීමක් සිදු වුණා. කඩුවෙල ඉහළ බෝනරිය කාම්බෝජ ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථාන ස්ථාපිත කිරීම. එහි ශ්‍රී ලංකා රාම නිකායේ දක්ෂිණ ලංකාවේ සංඝ නායක ආචාර්ය ඕමාපේ ආචාර්ය පූජ්‍ය ඕමාපේ ശෝභිත නායක ස්වාමීන් වහන්සේගේ අනුග්‍රහයෙන් අනුශාසනාත්මකත්වයෙන් සහ ඉන්ද්‍රාවතී රෝත්‍රිකු මැතිණියගේ ධන පරිත්‍යාගයෙන් ඒ මධ්‍යස්ථානය ස්ථාපිත කළා. එහිදී 2013 වර්ෂයේ අපේ නායක මහා නායක හාමුදුරුවන්ගේ පැමිණීමෙන් සහ මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපතිතුමාගේ විවෘත කිරීමෙන් ඒ මධ්‍යස්ථානයේ විවෘත කළා. ඉතින් නැවතත් අපිට ඒ රටේ අතර තිබිච්ච මිත්‍රත්වයේ නැවතත් ශක්තිමත් වුණා. මේ වර්ෂයේ අප්‍රේල් මාසයේ කාම්බෝජ නැත්නම් සිංහල අවුරුද්දේදී අපේ පඤ්ඤාතිලක නායක ස්වාමීන් වහන්සේ ඇතුළු නායක ස්වාමීන් වහන්සේලා පිරිසක් මේ ස්ථානයට ඇවිල්ලා කතා බහ කරලා අපි මිත්‍රත්වයේ ගොඩනගාගෙන ඒ අනුව අපි සර්වඥ වහන්සේ නමක් ඉල්ලුවා මේ ස්ථානයේ තැන්පත් කිරීම සඳහා. ඒ අනුව තමයි මෙවැනි උත්සවයක් අපි සංවිධානය කළේ. ඉතින් අපේ නායක ස්වාමීන් වහන්සේ මේ වහන්සේගේ මේ පැමිණීම ඇත්ත වශයෙන්ම අතිශයින් කාම්බෝජ සිටින සියලු බෞද්ධ ජනතාවට අතිමහත් ආඩම්බරයක්. මේ ධාතුන් වහන්සේ අපේ දායකයන් තුන් වහන්සේ දායකයන් තුනට සහ භික්ෂුන් වහන්සේලාට උතුම් වූ ත්‍යාගයක්. ඒ නිසා වහන්සේලාගේ කාරුණික පැමිණීම සහ පරිත්‍යාගය අපි ඉහළින් අගය කරමින් පැමිණි සැමට තෙරුවන් සරණයි. තුන්වන් පොරො tetap នឹងក្រាប ណាសូមអរគុណ។